AI තාක්ෂණයත් එක්ක YouTube එක ඇතුලේ අලුත්ම ට්‍රෙන්ඩ් එක තමයි faceless YouTube channel හදන එක. ඉතින් මෙන්න මේ වැඩේ ඇතුලේ කිසිම පුද්ගලයෙක්වත් කිසිම කැමරා උපංගයක්වත් කිසිම මයික් එකක්වත් භාවිතා කරන්නේ නැතුව තමයි වීඩියෝස් හදන්නේ. ඉතින් උදාහරණයක් විදියට අපි ඔයාලට පෙන්නන්නම් මෙන්න මේ channel එක ඊට පස්සේ මේ channel එක මෙන්න මේ channel එක මේක මෙන්න මේක මේ හැම channel එකකටම පොදු දේ තමයි ඒගොල්ලන් AI avatar එකක් එහෙමත් නැත්නම් AI වලින් නිර්මාණය කරගත්ත පුද්ගලයෙක් තමයි මේ මම කතා කරන විදිහටම ඒගොල්ලන් නිර්මාණය කරගෙන තියෙන්නේ. මෙන්න මේ විදිහට අපි channel එකක් හැදුවොත් එහෙම ඔයාට පුළුවන් වෙනවා news channel එකක්, podcast channel එකක්, entertainment channel එකක්, ඒ වගේම education channel එකක් ඔයාට YouTube එක ඇතුලේ නිර්මාණය කරගන්න. මේ විදිහට හදාගත්ත පොඩි ක්ලිප් එකක් අපි ඔයාලට පෙන්නන්නම්. එතකොට ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් මොන වගේ දෙයක්ද අද වීඩියෝ එක ඇතුලේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඒකත් ගිහිල්ලා ඉක්මනටම බලලා එන්න. අපි යමු අපේ වැඩේට. Hi everyone. Today, I want to talk about the 3 keys to success in the film and television industry. First key to success is passion. Without a true love for storytelling and creating content, it's hard to stay motivated in this competitive industry. Second key is perseverance. Rejection and setbacks are a common part of this field, so it's important to keep pushing forward and never give up on your dreams. The third key is networking. Building relationships with other professionals in the industry can open up new opportunities and help you grow your career. ඉතින් වස්තුල අපි කොහොමද මේ වැඩේ කරන්නේ? ඔය පුංචි විනාඩි 10කින් දැනගන්නවා මේ වගේ AI avatar එකක් ඔයාගේ faceless YouTube channel එකට භාවිතා කරන්න ඕන කොහොමද කියලා. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් මම ශෙහාන් චානුක මේ channel එකෙන් ඔයාලට digital marketing ඒ වගේම business වලට අදාළ වටින වීඩියෝ අපි ඔයාලා ළඟටම නොමිලේම අරගෙන එනවා. අද අපේ වැඩේට භාවිතා කරන්නේ මෙන්න මේ Hitpo Edimaker කියන tool එක. ඔයාට මේකට ඕන link හැම දෙයක්ම අපි පහළ description එකේ දාලා තියෙනවා. ඔයාට එතනින් ගිහිල්ලා මේ tool එක ඔයාගේ MacBook එකට ඔයාගේ Windows මෙහෙයුම් පද්ධතියට ස්ථාපනය කරගැනීමේ හැකියාව මෙතනදී ලබා ගන්න පුළුවන්. Christmas එකත් එක්ක අලුත් features ගොඩක් මෙන්න මේ Hitpo Edimaker ඇතුලේ තියෙනවා. අපිට ඉදිරියේදී බලා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයා මේක ඉන්ස්ටෝල් කරගෙන මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාට මුලින්ම බලා ගන්න පුළුවන්. අපේ වැඩේට භාවිතා කරන්න ඕන මුලින්ම අපි AI copywriting කියලා. අපි අද බලමු කොහොමද ඔයාට news channel එකක් හදාගන්න ඕන කොහොමද මේක භාවිතා කරන්න ඕන කියලා. මුලින්ම අපි AI copywriting භාවිතා කරලා news channel එකකට අදාළ ලස්සන news එකක් generate කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට අපි කියනවා මෙයාට generate short news about කියලා. ඊට පස්සේ ඔයාට news එකක් ලබා ගන්න ඕන. ඔයාට news today කියලා Google එකේ search කරලා මේ විදිහට news channel ගණනාවක්ම තියෙනවා. ඔයාට කැමති news channel එකක් මේකට භාවිතා කරන්න පුළුවන්. අපි මෙන්න මේ විදිහට Daily Mirror එක ඇතුළට ගිහිල්ලා මෙන්න මේ news එක අපි හිතනවා හොඳයි කියලා අපේ වැඩේට මෙන්න මේක copy කරලා අපි අර generate කරගත්ත prompt එකට මෙන්න මෙතන මේක ලබා දීලා enter එක click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ලස්සන news එකක් ඒගොල්ලන් generate කරලා දෙනවා. අපිට සරලව කරන්න තියෙන්නේ මෙන්න මේ generate කරගත්ත news එක copy කරලා යන්න ඕන මෙන්න මේ Hitpo Edimaker එකේ ඇතුලේ තියෙනවා AI avatar කියලා. මෙන්න මේක click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් මෙතනට ඔයා copy කරගත්ත අපේ news එක මෙන්න මේ විදිහට ලබා දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මේක news එක represent කරන්න කැමති avatar එකක් භාවිතා කරන්න පුළුවන්. මේ විදිහට ලස්සන avatars ගොඩක් මේක ඇතුලේ තියෙනවා. උදාහරණයක් විදිහට මෙන්න මේක ඊට පස්සේ ඔයාට කැමති නම් මේක මෙන්න මේක මෙන්න මේක මේ විදිහට avatars ගොඩක් තියෙනවා. ඉතින් අපි එක්සැම්පල් එකකට මෙන්න මේ avatar එක මේකට භාවිතා කරනවා. ඊට පස්සේ
ඔයාට මේ නිවස් එක රෙප්‍රසන්ට් කරන්න එහෙම නැත්නම් නිවස් එක ඉදිරිපත් කරන්න ලස්සන වොයිස් එකකුත් අපිට ඕනි කරනවා. ඉතින් මෙන්න මෙතනින් අපි ටෙක්ස්ට් ටු ස්පීච් එක ක්ලික් කරලා අපි ලස්සන වොයිස් එකක් මෙතනින් සිලෙක්ට් කරගන්නවා. ඔයාට ෆීමේල් වොයිස් වගේම මේල් වොයිස් මෙතන ජෙනරේට් කරගැනීමේ හැකියාව මෙතනදී ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට අපි එකින් එක පොඩ්ඩක් ටෙස්ට් කරලා බලමු. HitPaw Edimaker is a popular video editing software with powerful AI features. HitPaw Edimaker is a popular video editing software with HitPaw Edimaker is a popular video editing HitPaw Edimaker is a popular video editing software with powerful HitPaw Edimaker is a popular video editing software with powerful AI features. HitPaw Edimaker is a popular video editing software with powerful AI features. මම හිතනවා අපේ වැඩේට මෙන්න මේ වොයිස් එක ගැලපෙනවා කියලා. දැන් අපිට ඇවටාර් එකක් තියෙනවා, අපේ නිවුස් එකක් තියෙනවා. ඒ වගේම ඒකට ඕන වොයිස් එකකුත් අපි ඇඩ් කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ ජෙනරේට් බටන් එක ක්ලික් කරාට පස්සේ මිනිත්තු කිහිපයකින් ඔයාගේ වීඩියෝ එක HitPaw Edimaker ඇතුළෙන්ම ජෙනරේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ සරලව කරන්න තියෙන අපි නිර්මාණය කරගත්ත නිවුස් එක මෙන්න මේ විදිහට අපේ ටයිම්ලයින් එකට ඇදලා දාන්න. ඊට පස්සේ ඔයාට මෙතනදි පුළුවන් මේකට අවශ්‍ය කරන වීඩියෝ පට ඒ වගේම පින්තූර වගේ දේවල් HitPaw Edimaker ඇතුළෙන්ම ලබා ගන්න. මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් Pixabay එක ඇතුළෙන් මෙන්න මේ විදිහට වීඩියෝ එකක් ක්ලික් කරලා සරලව කරන්න තියෙන්නේ ඒක ඩවුන්ලෝඩ් කරලා අපේ ටයිම් ලයින් එකට ඇඩ් කරන්න. ඒ වගේම තමයි ඔයාට කැමති පින්තූරත් මෙතනින් ඔයාගේ වැඩේට ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට පුළුවන් වෙනවා ටෙක්ස්ට් එකකුත් මේකට ඇඩ් කරන්න. මෙතනදී ඔයාගේ වීඩියෝ එක බලන කෙනාට හොඳ අවධානයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මෙන්න මේ විදිහට ටෙක්ස්ට් එකක් අපි ඇඩ් කරොත් මෙන්න මේ විදිහට ඔයාට ටෙක්ස්ට් එකක් මෙතනින් ලස්සනට ඇඩ් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට ලස්සන ස්ටයිල් උත් මෙතනට ඇඩ් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ලස්සන ස්ටයිල් එකක් ඔයාට ඇඩ් කරලා ඔයාගේ වීඩියෝ එක ලස්සන කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට ෆිල්ටර්ස් උත් මෙතනදී භාවිතා කරන්න පුළුවන්. අපිට ෆිල්ටර් එකක් ඔයාගේ මූඩ් එකට ගැලපෙන විදිහට ඔයාට මෙතනදී භාවිතා කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ සියලුම වැඩ හරිනම් ඔයාට පුළුවන් අවසානයේදී වීඩියෝ එක එක්ස්පෝර්ට් කරන්න. මෙන්න මේ විදිහට එක්ස්පෝර්ට් බටන් එක ක්ලික් කරලා ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ එක 1080pද 2Kද 4K වෙනකම් මෙන්න මේ විදිහට ලස්සන අවුට්පුට් එකක් ලබා ගැනීමේ හැකියාව මෙතනදී තියෙනවා. සේරම හරිනම් ඔයාට පුළුවන් එක්ස්පෝර්ට් කරන්න. ඔයා පුංචි විනාඩි 10කින් හරියටම දැනගත්තා ඔයාගේ ෆේස්ලස් YouTube channel එක ලස්සන කරන්න ඕන AI avatar එකක් කොහොමද නිර්මාණය කරගන්න කියලා. මතක ඇතුව මේ වීඩියෝ එකට like එකක් දාලා ඔයාට තියෙන ඕනම ප්‍රශ්නයක් පහල comment section එකේ අහන්න. අපි ඔයාට හැකි ඉක්මනින් ඒවට පිළිතුරු ලබා දෙනවා. ඔයාගේ මේ ප්‍රශ්න ටික විසඳ ගන්න. ඒ වගේම තමයි අපි තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඔයා ළඟටම එනකම් මෙන්න මේ වීඩියෝ ගිහිල්ලා ඉක්මනටම බලන්න.